අපි මුණ ගැසේවි ආදරෙන් සෑම දා. කවුද යකෝ තුන්මං හන්දියේ බුෆේ දාපු එක? ආ? කෑමට පෙර කෑමට පසු හොඳ එකෙන්ම තියලා. මොන වුණත් හොඳ මිනිස්සු, හොඳ මිනිස්සු ඈ. අංගභූතා කංගභූතා සංඝභූතා. නමස්කාර වේවා ස්වාමීනි. එසේ වේවා, එසේ වේවා. තවස කවුද? මං තමයි මේ බෝතලේ ඇතුලේ හිටපු භූතයා. අභූතා. මොන භූතයා වුණත් ඔය තමුසෙ අන්ධ භූත වැඩක් නේ කරේ. චි. එසේ කියන්නේ කිමද ස්වාමීනි? රටේ ලෝකෙ මෙච්චර බෝතල් තියෙන අස්සේ තමුසෙ මේකේම රිංගලා හිටියේ. තමුසෙ ඔක්කොම ගැහුවද? හිතලා හිටියේ නෙවෙයි ස්වාමීනි. මාව බලෙන් මේ බෝතලේ සිර කර තැබුවා ස්වාමීනි. ඔබයි මාව මේ බෝතලෙන් මුදාගත්තේ. එයට කෘතගුණ සැලකීමක් ලෙස මට හැකි ඔබට වරයක් ලබා දෙන්න. ඕකේ එන පරණ සීන් එකක් නේ ඔයි. සීන් එක පරණ වුවත් මේ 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 ඔක්කොම මං තමුසේ කතා කරන ලැන්ග්වේජ් එක වෙනස් කරගන්න ඕක ඔයි. තමුසේ ගියාත් මේ පොල් කොටන් වල වෙසක් නාටි පෙන්නපු ඩයල් එකක්ද? ඈ පොඩ්ඩක් අද කාලේට ගැලපෙන්න කතා කරනකො ඔයි. පොළොවේ පය ගහලා ඉන්න ඔක ඉස්සෙල්ලා. ඈ අද කාලේට ගැලපෙන විදියට කතා කරන්න නම් පුළුවන් මෙයා මේ අර පොළොවේ පය ගහලා ඉන්න සීන් එක තමයි කරන්න විදියක් නැත්තේ. මේ ඔව් භූතයෙක් නේ නේ. හරි දැන් මගේ මොකද්ද වෙන්න ඕන උඹට? ඈ වරමක් ඕනද? ආ මට වරමක් දෙන්න බෑනේ උඹනේ මට වරමක් දෙන්නම් කිව්වේ නේ. හරි දැන් මොකද්ද උඹ ළඟ තියනවද මොකක් හරි මෙනු එකක් තියෙනවද? මෙනු එකක් තියෙනවද? මෙනු එක ගන්නකො.